ආයිබෝවන් සියලුම දෙනාව සාදරෙන් පිළිගන්නවා නවෝදය ටෙක් ඉතින් ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න කාලයකට පස්සේ නවෝදය ටෙක් ඉතින් Openshot වීඩියෝ එඩිටින් ටියුටෝරියල් එකක් ගෙනාවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා thumbnail එකේ දකින්න ඇති custom transitions හදාගන්න කියලා. මේක අපිට effect වලට use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට යම්කිසි crop effects වගේ දේවල් හදාගන්න තියෙනවා මේ transitions හදලා අපිට import කරලා Openshot වීඩියෝ එකේ දාලා තියාගන්න පුළුවන්. එතකොට අපිට ඉක්මනින්ම මේ effects use කරන්න නැතුව භාවිත කිරීමේ හැකියාව මේ custom transition විදිහින් ලබා දීලා තියෙනවා. ඔයාලට මේකට අමතර photo editing software එකක් අවශ්‍ය නැහැ. ඔයාලට ඔයාලා Windows use කරනවා නම් Windows Paint කියන photo editing software එක නැත්නම් drawing software එක use කරන්න පුළුවන්. ඉතින් අපි ඒකෙන් කරන හැටි තමයි අද බලන්නේ. මොකද ගොඩ දෙනෙක් Windows OS එක use කරන නිසා. ඉතින් ඔයාලට Photoshop වගේ software එකක් උනත් use කිරීමේ හැකියාව තියෙනවා. මේ සඳහා මේ steps ටික තමයි ඒකේ option තියෙන panels ටික විතරයි වෙනස් වෙන්නේ. මේ විදිහටම games වලින් ක්‍රීඩා වලින් වලට මේව හදාගන්න පුළුවන් ගොඩක් සරලවම. එහෙනම් අපි වැඩි කතා නැතුව අද අපේ වීඩියෝ එකට යමු. ඒ වගේම ඔයාලා අලුතෙන් ඇවිල්ලා මේ වීඩියෝ එක බලනවා නම් නවෝදය ටෙක් channel එකේ අනිවාර්යයෙන්ම subscribe එක දාන්න. ඒ වගේම මෙතන මතුවේ පුංචි bell icon එක. අන්නේ bell icon එක click කරලා all දාලා තියාගත්තොත් ඔයාලා අප්ලෝඩ් නවෝදය ටෙක් වලින් ගෙනෙන වීඩියෝ notification එකකින් ඔයාලගේ device එකෙන් බලන්න. එහෙනම් අපි ඉක්මනින්ම අපේ අද Openshot tutorial එකට යමු. මුලින්ම කරන්න ඕනේ paint software එක open කරගන්න එක. මම මේ විදිහට paint software එක open කරගන්න. ඊට පස්සේ මම මෙතන file කියන එකට ගිහිල්ලා image properties වලට ගිහිල්ලා මේක width එක මම විදිහට 1000යි height එක 500 දීලා okay කරනවා. ඊට පස්සේ අපි දැන් මුලින්ම transition එකක් හදාගමු කොහොමද camera roll feature එක. එහෙම නැත්නම් double acting feature එක හදාගන්න කියලා. ඉතින් ඔයාලා බලන්න මෙතන shape tool එක rectangle shape tool එක අරගෙන මෙන්න මේ විදිහට සරල rectangle එකක් ඇඳගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න මේකේ outline එක no outline දීලා fill එක solid fill දෙන්න. ඊට පස්සේ මෙතන මේ විදිහට option change කරලා black දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේක black දුන්නාට පස්සේ මේ විදිහට හදාගන්න. ඔන්න ඔය විදිහට හදාගෙන ඔයාලා enter press කරලා මෙතන file ගිහිල්ලා save as දීලා png file කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ menu එකක් එනවා. මෙතන menu එක ඔයාලා අනිවාර්යයෙන්ම නමක් දෙන්න. එතකොට අපිට lazy transition එක add කරගන්න. මම විදිහට එක කියලා 1.png shape එකෙන් හදාගන්න save කරගන්නවා. name එක rename කරගෙන ඊට පස්සේ දැන් ඔයාලා තියන්නේ new ගිහිල්ලා අලුත් එකක් open කරගෙන ඒකේ මේ විදිහට image properties වලට ගිහිල්ලා ඒකෙත් width එකයි height එකයි හදාගෙන මේ විදිහට ඊට පස්සේ ඔයාලා ඒකට rectangle tool එක අරගෙන මේ විදිහට ඇඳගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මේකේ fill එක solid fill දෙන්න පුළුවන්. මේ විදිහට හරි solid fill දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න ඊට පස්සේ මේ විදිහට හදාගෙන අපි කලින් rectangle shape එක add කරේ මේ side එකෙන් දැන් හයි කරන්න ඕනේ මේ side එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් file ගිහිල්ලා සුපුරුමයිනේ png file ගිහිල්ලා ඒකට rename කරගන්න. මම මේකට 2.png කියලා save කරගන්නවා. ඊට පස්සේ ඔයාලට paint software close කරගැනීමේ හැකියාව තියෙනවා. මම මෙතන cancel දීලා මේක minimize කරගන්නම්. හරි. ඊට පස්සේ ඔයාලා තියෙන සියලුම softwares minimize කරගෙන my computer එකට ගිහිල්ලා ඔයාලා යන්න අර file ටික save කරපු තැන ඒ කියන්නේ අපි transition එක save කරගත්තු තැනට අනිවාර්යයෙන්ම ඔයාලා png format එකෙන් save කරගන්නත් අමතක කරන්න එපා. මම දැන් මෙතනට ගිහිල්ලා මෙන්න මේ මම දැන් save කරගත්තු image එක මේ විදිහට select කරලා control Z ඔබලා copy කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට right click කරලා copy කරගන්න. මම control Z press කරලා copy කරගෙන මම යනවා දැන් Windows කියන partition එහෙම නැත්නම් C partition එකට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙන option කිහිපයක් folder කිහිපයක්. ඉතින් ඔයාලට මේ වගේ program file කියලා folder එකක් පෙන්වන්න නැතුව අනිවාර්යෙන් view ගිහිල්ලා ඔයාලට පුළුවන් එතන show එකෙන් hidden item දීලා හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතන program file කියන එක ඇතුළට ගිහිල්ලා ටිකක් යටට ගියාම ඔයාලා install කරලා තියෙන software වල installation files ටික පේනවා. එතන ඇති Openshot video editor එක කියලා. ඊට කලින් ඔයාලා මතක තියාගන්න Openshot video editor එක මේ විදිහට close කරගන්න. මම මේ විදිහට no දීලා close කරගන්න. ඊට පස්සේ close කරගෙන ඔයාලට පුළුවන් මේ
නැවත මයි කම්පියුටර් ගිහලා මෙන්න මේ අපි දැන් ගියා මයි කම්පියුටර් එකේ Windows C partition එකේ program file වල Openshot video editor කියන ෆයිල් එකට ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන transitions කියලා ෆයිල් එකක් තියෙනවා. එතන extra කියලා එකක් තියෙනවා. ඒක extra එකට ගිහිල්ලා මෙන්න මෙතනට ඔයාලා කලින් copy කරගත්තු image ටික තියෙනවා. එහම transition ටික paste කරගන්න. ඊට පස්සේ මෙතන message එකේ කිසිම ගැටලුවක් නැතුව මෙතන continue කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට image එක paste වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ අපේ Openshot video editor එක open කරගන්න. මම මේ විදිහට Openshot video editor එක open වෙන්න දෙන්න. හරි මම දැන් Openshot video editor එක open කරගත්තා. ඔයාලට පේනවා අපේ transitions දෙකක් මේ විදිහට තියෙනවා. දැන් අපි මේ විදිහට add button එක press කරලා video clip දෙකක් import කරගමු. ඉතින් ඔයාලා මේ video clip දෙක duplicate වශයෙන් හදන්න ඕනේ. නිසා එක්කෙනෙක් කතා කරලා අනිත් කෙනා නිකන් ඉන්න වගේ video clip දෙක හදා ගන්න ඕනේ. මේ වගේ මම එකක් play කරලා පෙන්නන්නම් ඔයාලට. මේ විදිහට ඔයාලට පේනවා මම අනිත් කෙනා කතා කරන අතරතුර මේ පැත්තේ ඉන්න කෙනා මේ විදිහට ඉන්න විදිහට තමයි හදාගන්න යන්නේ. ඊට පස්සේ ටික වෙලාවකට පස්සේ අනිත් කෙනා කතා කරනවා මේ විදිහට. ගොඩක් සරලවම ඊට පස්සේ ඔයාලට මේ විදිහට හදාගන්න පුළුවන්. දැන් අපි වීඩියෝ ක්ලිප් දෙක ටයිම්ලයින් එකට ඇඩ් කරගමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් වැඩ නැති කොටස් මේ විදිහට කපලා ඉවත් කරගන්න අපේ වීඩියෝ එකේ. හරි ඉතින් ඔයාලට දැන් පුළුවන් මේ විදිහට අපේ වීඩියෝ ක්ලිප් දෙක හදාගත්තට පස්සේ ඔයාලට දැන් පුළුවන් අපේ transitions දෙක මේ විදිහට අපේ වීඩියෝ ක්ලිප්ස් වලට ඇඩ් කරගන්න. ගොඩක් සරලවම මෙන්න මේ විදිහට transitions දෙක වීඩියෝ ක්ලිප් දෙකට. ඊට පස්සේ මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ transitions වල මුලට ගිහිල්ලා play head එක මුලට ගෙනිහිල්ලා properties වලට ගිහිල්ලා මෙතන property panel එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේක බලා ගන්න පුළුවන්. මේක brightness කියන එක right click කරලා line එක දීලා මේක ඊට පස්සේ මෙන්න මෙතන මැදට ගේන්න ඕනේ. මෙන්න මේ විදිහට 0.0.0 වෙන විදිහට දෙවන transition එකත් ඒ විදිහටම ඔයාලා හදාගන්න. මේ විදිහට line එක දීලා මෙන්න මෙතනට 0.0.0 දීලා මේ විදිහට හදාගන්න. ඊට පස්සේ ඔයාලා මේක හදාගත්තු ගමන් මෙන්න මේ වගේ වුණාට අන්තිම වෙද්දි මේක change වෙනවා. ඒකට ඔයාලා තියෙන play head එක අන්තිමටම ගෙනියලා transitions දෙකේම මෙන්න මේක බිඳුව කරගන්න. transitions දෙකේ මේ වගේ කරගන්න ඕනේ අපි. මේ විදිහට ගොඩක් සරලවම ඊට පස්සේ අපේ වීඩියෝ ක්ලිප් එක ඩබල් ඇක්ටිං වෙන්න පටන් ගන්නවා. එහෙම නැත්නම් කැමරා රෝල් ෆීචර් එක ඇක්ටිව් වෙනවා. දැන් අපි ප්ලේ කරලා බලමු. ඉතින් ඔයාලට දැන් පුළුවන් මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ වීඩියෝ ක්ලිප් දෙක ඇඩ් වෙලා තියෙනවා. නමුත් ඔයාලට පේනවා මේ වීඩියෝ ක්ලිප්ස් වල මේ වගේ මෙන්න මේ වගේ පොඩි කස්ටම් ට්‍රාන්සිෂන්ස් ප්‍රොබ්ලම්ස් තියෙනවා. ඒ වගේ දේවල් ඔයගොල්ලෝ මේක රෙකෝඩ් කරගන්න වෙලාවෙදී හදා ගන්න ඕනේ. ඉතින් එතකොට මේවා කිසිම ප්‍රශ්න නැතුව අපිට හදා ගන්න පුළුවන්. මම මෙතනින් හදා දින්න නැතුව මේ වගේ කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ට්‍රාන්සිෂන්ස් එකක් හදාගන්නේ කොහොමද කියන එක. මෙතනින් මම වීඩියෝ ක්ලිප් දෙකක් මේ විදිහට ෆ්‍රීස් කරගන්න එහෙම නැත්නම් කට් කරගන්න. හරි මම දැන් වීඩියෝ ක්ලිප් දෙකම කට් කරගත්තා. දැන් අපි නැවත ප්ලේ කරලා බලමු. ඔයාලට පේනවා මේක හොඳට ප්ලේ වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ගොඩක් සරලවම හදාගන්න වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් මේකේ අඩුපාඩු තියෙන තැන් ඔයාලට පුළුවන් මේ transitions ටික මේ විදිහට එහා මෙහා කරලා කට් කරලා හදාගන්න. ඉතින් මේ විදිහට තමයි අපි transition එකක් හදාගන්නේ ගොඩක් සරලවම. camera roll transition එකක්. දැන් අපි වෙනත් transition එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. මම නැවත paint software එක open කරගන්න. ඉතින් ඔයාලට දැන් පුළුවන් මෙන්න මෙතනින් page එකක් හදාගන්න අර size එකෙන්ම. ඊට පස්සේ ඔයාලා තියෙන shape tool එක අරගෙන මෙන්න මේ විදිහට අදගන්න එක. ඊට පස්සේ color එකක් දෙන්න. මෙන්න මේ විදිහට ඔයාලට හදාගන්න පුළුවන් ගොඩක් සරලවම. මම මෙන්න මේ වගේ හදාගෙන මේක මේ විදිහට හදාගන්නවා. මම දැන් මේක ෆයිල් ගිහලා save as දීලා png picture දීලා මේකට name එක type කරගන්න. ඔයාලට මේක save කරගන්න එක පුළුවන් Windows එකට ගිහිල්ලා program files වලට ගිහිල්ලා මෙතනින් Openshot කියන එකට ගිහිල්ලා transitions කියන ෆයිල් එකට ගිහිල්ලා extra කියන එකේ මම save කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා කලින් save කරලා තියෙන transitions බලා ගන්න පුළුවන්. ඔයාලගේ idea එක අනුව මේ transitions හදා ගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහකට මම මේ විදිහ save කරගන්න. ඊට මේ message එක yes කරන්න. save කරන්න. හරි ඊට පස්සේ දැන් අපි Openshot video editor එක
නැවත ඕපන් කරලා බලමු. මේ විදිහට ක්ලෝස් කරලා ඊපස්සේ මම දැන් නැවත ඒක ඕපන් කරන්න. හරි අපේ Openshot වීඩියෝ එඩිටර් එක නැවත ඕපන් වුණා. ඉතින් ඔයාලට පේනවා දැන් මම ඉම්පෝට් කරාතු ට්‍රාන්සිෂන් නම් මේ විදිහට තියෙනවා. මම මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් ඒකට ඉම්පෝට් කරගන්නම්. මම මේ විදිහට වීඩියෝ ක්ලිප් එකක් ඉම්පෝට් කරගත්තා. මම මේක ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නම්. හරි ඊට පස්සේ මම මේ ට්‍රාන්සිෂන් එක මේකට ඇඩ් කරලා තව වීඩියෝ ක්ලිප් එකක් ඉම්පෝට් කරගන්න මේ විදිහට. හරි මම දැන් එක ප්ලේ කරලා පෙන්නන්න. ඉතින් ඔයාලට පේන ගොඩක් ලස්සනට මේ විදිහට අපේ ට්‍රාන්සිෂන් එක ඇඩ් වෙනවා. ඉතින් මේකේ ඔයාලට ෆෙදර් එක වගේ හදාගන්න හැකියාව තියෙනවා. මම මේ ටිකක් මේකේ ට්‍රාන්සිෂන් එක ෂෝට් කරගන්න. ගොඩක් සරලවම. ඉතින් ඔයාලට පේන මේ විදිහට අපේ ට්‍රාන්සිෂන් එක වැඩ කරනවා. ඉතින් මේ විදිහට තමයි අපි ට්‍රාන්සිෂන්ස් හදාගන්නේ, කස්ටම් ට්‍රාන්සිෂන්ස්. ඉතින් ඔයාලට මේක වැදගත් වෙනවා කලර් ට්‍රාන්සිෂන් එකත් හදාගන්න. මේ වගේ කලර්ස් දීලා ඔයාලට කැමති විදිහකට මේව හදාගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් ඔයාලගේ වීඩියෝ ක්ලිප් එකකට ෂේප් එකක් ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. මේකේ ඔයාලට ගන්න තියෙන ප්‍රොපර්ටිස් වලට ගිහිල්ලා මෙන්න මේ brightness කියන එක ට්‍රාන්සිෂන් එකේ මුලට ගෙනිහිලා මෙතන 0.0.0 දීලා ඒ විදිහට හදාගෙන මේ විදිහට අගටත් ගිහිල්ලා 0.0.0 දෙන්න තියෙන්නේ. එතකොට ගොඩක් සරලවම ට්‍රාන්සිෂන් එක ඇනිමේට් වෙන එක නවතිනවා. ඉතින් ඔයාලට පේනවා අපේ වීඩියෝ ක්ලිප් එක පුරාවට මේ වගේ ෂේප් එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් පේල් software එකෙන් අපි හදාගන්න ෂේප් එක අනුව තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. කස්ටම් ට්‍රාන්සිෂන් හදාගන්න. මෙතන මේගොල්ලෝ දීලා තියෙන ට්‍රාන්සිෂන් සමහර අපිට අවශ්‍ය වෙන ට්‍රාන්සිෂන් නැහැ. ඔයාලට මේ වගේ ඔයාලගේ අයිඩියා එක අනුව ඔයාලගේ ක්‍රියේටිව් එක අනුව ඔයාලට ලස්සන ට්‍රාන්සිෂන් හදාගැනීමේ හැකියාව තියෙනවා මෙන්න මේ ක්‍රමයේ භාවිත කරලා. ඉතින් Photoshop වගේ software එකක්, GIMP software, Creator software වගේ use කරනවා නම් ඔයාලට ලස්සන ට්‍රාන්සිෂන් හදාගන්න පුළුවන් කලර්ස් එහෙම use කරලා. ඉතින් මේ ටික තමයි මේ වීඩියෝ එකේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන. ඉතින් මේ වීඩියෝ එකේ මම කතා කරේ කස්ටම් ට්‍රාන්සිෂන් හදාගන්නේ කොහොමද කියලා Openshot වීඩියෝ එඩිටර් එක භාවිත කරලා. ඉතින් ඔයාලට මේකෙන් පුළුවන් ඩබල් ලැප් තියෙම නම් කැමරා රෝල් ෆීචර්ස් උනත් හදාගන්න. ඉතින් ඔයාලා මේවත් හැකින් එක යූස් කරලා බලන්න. ට්‍රාන්සිෂන් ඔයාලට කැමති විදිහට හදලා එක key frames වෙනස් කරලා බලන්න. ඔයාලට කැමති විදිහට මේවා එඩිට් කරලා බලන්න. එක ලස්සන ඇනිමේෂන්ස් එනවා. ඉතින් මේ වීඩියෝ එක මම කතා කරේ බේසික් ටියුටෝරියල් එකක් විතරයි මේ කස්ටම් ට්‍රාන්සිෂන් ගැන. ඉතින් ඔයාලා එකකින් එක යූස් කරලා බලන්න, එඩිට් කර. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම නොදන්න යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් මොනවද දැනගත්තා නම් ඒක නොදන්න දෙයක් තියෙනවා අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකෙන් අහන්න. එහෙනම් Nawodya Tech subscribe කරලා එතන මොකද පුංචි bell icon එක click කරලා all the තියාගත්තොත් ඔයාලට පුළුවන් Nawodya Tech වලින් ගෙනන අලුත් මලුත් වීඩියෝ notification එක බලන්න. එහෙනම් අපි Nawodya Tech වලින් ගෙනන අලුත් මලුත් වීඩියෝ එකකින් ළඟදිම හැමෝටම සුබ දවසක්.